කට්ටිය. ඔන්න අද ආවා මං ලස්සන ප්ලේස් එකකට. ඔයාලට පේනවා ඉතින්. මේ අද මං ආවේ ගොඩක්ම මේ ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න. ඩ්‍රෝන් එකත් අරගෙන ආවේ. ඉතින් මං ඉන්නේ අද මේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ හිප්පාගමුවෙන් යනවා ආවම මේ මත පොල්පිටිගම. තියෙන හක්කොට්ටුනා වැව. ඉතින් මේ දවස්වල වැව හිඳිලා තියෙන වල පේනවා ඉතින් මේ මැද තිබ්බ ගස් එහෙම මේ මතුවලා තියෙනවා. ඉතින් ලස්සන ලොකේෂන් එකක් තියෙනවා මෙතන. මෙන්න මේ පැත්තේ. ඉතින් මං ආවේ මෙතෙන්ට ඩ්‍රෝන් එක පොඩ්ඩක් යවලා බලන්න මේ හරිම ලස්සන ලොකේෂන් එකක් තියෙන ඒ හින්දා. ඉතින් ඔයාලත් බලන්නකො ලස්සන කොහොමද කියලා. ඉතින් ඔයාලත් මේ දවස්වල කුරුණෑගල පැත්තේ එහෙමත් නැත්නම් පොල්පිටිගම පැත්තේ එනවනම් මේ දවස්වල තමයි මං හිතන්නේ මේ පැත්තේ ඇවිල්ලා යන්න තියෙන හොඳම කාලේ. ඉතින් පට්ටම මට කියන්න තේරෙන්නේ නැහැ පට්ටම ලස්සන view එකක් තියෙන්නේ. මොකද ඒ වතුර හිඳුනහම මේ අර හතර පැත්තෙම වැවට වතුර වල එන පාරවල් පොඩි පොඩි ඇල මාර්ගات එක්ක ඒක ලස්සනම view එකක් තියෙන්නේ. මේක හොඳටම පේන්නේ ඩ්‍රෝන් එක උඩට යවලා බලපුවා. ඊට පස්සේ මේ මෙන්න මේ තැන්වල මෙන්න මේ තියෙන්නේ මාළු ලොකු මාළු මේ එයාලා ඔය රැට එහෙම ඉන්න තැන් තමයි මේ තියෙන්නේ. ඉතින් මේ වගේ මේ බලන්නකො සයිස් එක කොහොමද කියලා. සාමාන්‍ය අඩි 2-3ක විතර මේ මාළුවෙක්. මේ වගේ ඒවා මේ ගොඩක් තියෙනවා. නේ? ඉතින් වැවේ වතුර හිඳිලා හින්දා මේ ඒ තැන් හොඳට පේනවා මෙන්න. ඉතින් මේ තියෙන්නේ මං අර මේ කලින් කිව්වාගේ වැවට එන මේ ඇලවල් මේ වගේ වුණා මේ හැමතැනම තියෙන්නේ මෙතනින් අතනින් ඔය හැමතැනම තියෙන්නේ ඒ වැවට වතුර එන ඇල මේ බලන්නකෝ මේ මාළු ඉන්න තැන් අර එහා පැත්තේ සම්පූර්ණයෙන්ම තියෙන්නේ බින්කුණ්ඩ වලවල් වගේ ඒවා තමයි. ඉතින් මං එන්න කලින් හිතුවේ නෑ මෙච්චරම මේ ලස්සන නැති කියලා. නාන්නත් පුළුවන් අර පැත්තේ. ගිහලා බලමු මේ නාන්න පුළුවන් වේද කියලා.